මම අද ඔයාලා එක්ක කතා කරන්නේ ඇත්තටම ඔයාලා දන්න දෙයක් ගැන. බලන්න මම මේ කියන කතාව ඔයාලා හරියටම දන්නවද කියලා. මම වාක්‍යයක් ගත්තා. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියෙනවා. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියෙනවා. දැන් මේක දැක්ක ගමන්ම කට්ටිය කියයි they may come here. එහෙම නැත්නම් සමහරු might කියන පදේ දායි they might come here. කිසිදු ගැටලුවක් නැහැ. මම මෙතනදී මේ කියන පදේ ගන්නම්. they may come here. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියෙනවා. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියෙනවා. එතකොට මට ඕන වෙනවා මේකේ ප්‍රශ්නයක් අහන්න. ඒ කොහොමද ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවාද? ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවාද? අන්න එතකොට ගොඩක් කච්චිය මේකට උත්තරේ දෙයි මේ they come here. මේ they come here. ඇයි මෙහෙම වාක්‍ය ගොඩනැගුවේ? අපි සාමාන්‍යයෙන් be verb එකක් modal verb එකක් වාක්‍යයක තියෙනවා නම් අපි ඒ verb එක ඉස්සරහට ගෙනල්ලා ඒ අදාළ helping verb එක ඉස්සරහට ගෙනල්ලා තමයි ප්‍රශ්නයක් ගොඩනගන්නේ. ඔයාලත් හිතුවේ මෙහෙමද? ඇත්තටම මෙහෙම හිතුවා නම් මේ භාවිතය වැරදි. මේ විදිහට මේ ප්‍රකාශනය අපිට කියන්න බෑ. අපි සාමාන්‍යයෙන් මේ might පද ඉස්සරහට අරන් කතා කරන්නේ අවසර ගැනීම ආශිර්වාද කිරීම වගේ දේවල් වලදී. අපි ඒ ගැන ඉස්සරහට වෙනම කතා කරමු. අදම ටාගට් කරන්නේ මෙන්න මේ ප්‍රකාශනය. සාමාන්‍ය ප්‍රකාශනයක්. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවා. they may come here. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවාද? මෙහෙම කියන්න බැරි නම් කොහොමද කියන්නේ? අන්න ඒකයි මම අද ඔයාලා එක්ක කතා කරන්නේ. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවා. අපි මොහොතකට කලින් අපි මේ වාක්‍යය ගොඩනැගුවා they may come here කියලා. they may come here. ඒගොල්ලෝ මෙහෙ එන්න ඉඩ තියනවා. ඒක නිවැරදි. මෙතනදී අලුත් පොයින්ට් එකක් ඔයාලා ඉගෙන ගන්න. අපිට මේ කියන පදයට සමාන පදයක් විදිහට ගන්න පුළුවන් be likely to. මේ වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් be likely to. be likely to. අන්න B කියන්නේ මෙතනදී am නිසා. අපිට අපි මේ යොදාගෙන කියව වාක්‍ය අපිට කියන්න පුළුවන් they are likely to come here. they are likely to come here. කලින් they may come here වාක්‍ය මම දැන් මේ be likely to දාලා නැවත කියනවා they are likely to come here. they are likely to come here. අන්න දැන් ගැටලුවක් නෑ මෙතනදී. අපිට අර ප්‍රශ්නේ එන්නේ නෑ මේ ඉස්සරහට ගෙන කතාව. ඒගොල්ලෝ මේ එන්න ඉඩ තියනවාද? අපිට ලේසියෙන්ම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අර ආ කියන පදේ වාක්‍ය මුලට ගෙනල්ලා are they likely to come here? are they likely to come here? අපිට මේ විදිහට හරියාකාරව නිවැරදිව ඉඩ තියනවාද කියන අපිට මේ විදිහට මේ ප්‍රශ්නේ ගොඩනගන්න පුළුවන්. මේක අහන්න පුළුවන් තව විදි තියෙනවා. මම අද ඔයාලට මේ පොඩි වීඩියෝ එකක් ගෙනාවේ මේ be likely to කියන පදේ ඔයාලගේ knowledge එකට දෙන්න. මේක මම දීර්ඝව සාකච්ඡා කරපු පාඩමක් තියෙනවා. මම ඒක iCard එකක් විදිහට මෙතන උඩින් දාන්නම්. ඒ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. ඔයාලා මේක දැනගෙන හිටියේ නැත්නම් අනිවාර්යයෙන්ම මේක ස්ටඩි කරලා ඔයාලගේ knowledge එක අප්ඩේට් කරගන්න. So bye, have a nice day.